Welcome unwilling YouTube channel. අද මම pronouns ඒවා සර්වනාම පාඩම ඔයගොල්ලන්ට කියලා දෙනවා. එහෙනම් යාළුවනේ අපි අද පාඩමට යමු. Pronouns සර්වනාම පද. I, me, my, mine, myself, my own, we, us, our, ours, ourselves, my own, you, your, yours, yourself, yourselves, your own, he, him, his, himself, his own, she, her, hers, herself, her own. මේවා අපි pronouns ඒවත් සර්වනාම පද විදිහට හඳුන්වා ගන්න පුළුවන්. මේ pronouns පැහැදිලිව තවත් පැහැදිලිව මම chart එකක් විදිහට ලබා දෙනවා. ඔයගොල්ලෝ වැඩිදුර මේ chart එක බලලා මේ පිළිබඳව අවබෝධයක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. මම මේ පාඩමේ ඉතුරු කොටස දෙවෙනි කොටස විදියට ඊළඟ වීඩියෝ එකකින් ගෙනල්ලා දෙනවා. මම හිතනවා අද පාඩම ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. මේ පාඩමේ දෙවෙනි කොටස මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා. මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, subscribe කරන්න. එහෙනම් යාළුවනේ අපි මේ පාඩමේ ඊළඟ වීඩියෝ එකෙන් අපි නැවත හම්බ වෙමු.